අයිබෝවන් ඔන්න ඉතින් අදත් අපි ආවා කොරියා විත් අමියා චැනල් එකත් එක්ක අලුත් දෙයක් ඉගෙන ගන්න. අද අපි ඉගෙන ගන්නේ අවුරුද්ද මාස 12 කොහොමද කොරියන් භාෂාවෙන් කතා කරන්නේ කොහොමද කොරියන් භාෂාවෙන් කියන්නේ කියන එක. ඉතින් මේ වගේ ගොඩක් දේවල් දැනගන්න අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගම අපි යමු අද අපි මොකද්ද කතා කරන්නේ කියලා බලන්න. හරි. මාසයට කොරියන් භාෂාවෙන් කියන්නේ මොකද්ද? මෙතනින් මම කාරණා දෙකක් කියන්න ඕනේ. අපි කතා කරන්න යන්නේ අවුරුද්දේ මාස 12 ජනවාරි ඉඳලා දෙසැම්බර් වෙනකන් කොහොමද කොරියන් භාෂාවෙන් කියන්නේ කියන එක ගැන. එතකොට අපි කතා කරන්න යන්නේ වොල් කියන වචනේත් එක්ක. මෙතනදී අපි මාසය කියලා කතා කරන්නේ වොල් කියන වචනේත් එක්ක. එහෙනම් මම මොකද්ද කියන්න යන අනිත් කාරණාව. තව වචනයක් තියෙනවා මාසයට කියනවා තල් කියලා වචනයක්. තල්. ඒ වචනේ ගැන අපි පස්සේ කතා කරමු. දැන් අපි බලමු වොල් කියන වචනේ දාලා කොහොමද මේ අවුරුද්දේ මාස 12 වි මතක තියාගන්නේ කියලා හරිම ලේසි කොරියන් භාෂාවෙන් ජනවාරි ඉඳලා දෙසැම්බර් වෙනකන් ඔයාලට මාස 12ම මතක තියාගන්න පුළුවන්. ඔයාලට පේනව ඇති මම මෙතන 1 ඉඳන් 12ට ඉලක්කම් 12 දාලා තියෙනවා. ඉලක්කම් 12 වගේම ඉලක්කම් 12ට කියන නමත් ඉස්සරහින් ලියලා තියෙනවා. අපි පොඩ්ඩක් බලමු මේ ඉලක්කම් 12 ඔයාලා දන්නව දැන් තමයි චීන ක්‍රමයට අපි ඉලක්කම් ගණන් කරනකොට මේ විදිහට තමයි ගණන් කරන්නේ. 1 ඉල් 2 ඊ 3 සම් 4 සා 5 ඕ 6 යුක් 7 චිල් 8 පල් 9 කු 10 ship 11 ship ඉල් කියනවා සාමාන්‍ය මෙතන අල්ප යන්නයි ඉයන්න එකතු වෙලා ශිබිල් විදිහට තමයි ඔයාලට ඇහෙන්නේ. ඊළඟට 12ට කියනවා ශිබ් ඊ එහෙම නැත්නම් ශිබි විදිහට ඔයාලට ඇහෙන්න පුළුවන්. ඇයි මම මෙතන ඉලක්කම් 12ක් ලියලා තියෙන්නේ? මම කලින් කිව්වා වගේම ඔයාලට හරිම ලේසි මේ ජනවාරි ඉඳන් දෙසැම්බර් වෙනකම් මාස 12 මතක තියාගන්න ඔයාලට මේ ඉලක්කම් 12 මතක තියෙනවා නම්. සාමාන්‍යයෙන් අපි ඉලක්කම් ඉගෙන ගන්නකොට එකේ ඉඳන් ගණන් කරන්න ඉගෙන ගන්නවා. ඉල් ඊ සම් සා ඕ යුක් චිල් පල් කෝ ශිබ් ශිබිල් ශිබි ශිබ් සම් ship sa ship o ship yu ඔන්න ඔය විදිහට දිගටම අපි ඉගෙන ගන්නවා. ඉතින් අපිට ඕන වෙන්නේ ජනවාරි ඉඳන් දෙසැම්බර් වෙනකන් කතා කරන්න මේ 1 ඉඳන් 12ට වෙන ඉලක්කම් ටික විතර. ඉතින් කොහොමද අපි මාසයක් හදාගන්නේ? මෙතනදී මෙන්න මේ ඉලක්කම් වලට පිටිපස්සෙන් එකතු වෙනවා වොල් කියන වචනය. එතකොට දැන් අපේ සිංහල භාෂාවේ එහෙම නැත්නම් ඉංග්‍රීසි භාෂාවේ ජනවාරි පෙබරවාරි එහෙම නැත්නම් දුරුතු නවම් මැදින් කියලා මාස තිබුණට වෙන වෙන නම් වලින් මේ කොරියන් භාෂාවේ අපි මාස 12 නම් කරනකොට එයාලට තියෙන්නේ මෙන්න මේ වගේ නම. පළවෙනි මාසය, දෙවෙනි මාසය, තුන්වෙනි මාසය. අන්න ඒ වගේ තමයි ශබ්ද වෙන්නේ. බලන්න ඉල් කියන්නේ 1, වොල් කියන්නේ මාසය. පළවෙනි මාසය. ඊ කියන්නේ 2, වොල් කියන්නේ මාසය. එහෙනම් දෙවෙනි මාසය. අපි කියනවා පෙබරවාරි කියලා. ඊළඟට බැලුවොත් තව උදාහරණයක්. සම් කියන්නේ 3, වොල් කියන්නේ මාසෙ. එහෙනම් තුන්වෙනි මාසෙ අපි කියනවා මාර්තු, මාච්. ඔන්න ඔය විදිහට තමයි කොරියන් භාෂාවේ ජනවාරි ඉඳන් දෙසැම්බර් වලට එනකන් අපි මාස ටික මතක තියාගන්නේ මාස ටික කියන්නේ. මෙන්න මේ ඉලක්කම් 12 ඔයාට පාඩම් නම් ඔයාට මාස 12ට මෙන්න මේ ඉලක්කමට ඉස්සරහින් වොල් කියන වචනේ එකතු කරලා කියන්න විතරයි තියෙන්නේ. ඉතින් අපි එකින් එක බලමු කොහොමද මේ මාස 12 කියන්නේ කියලා කොරියන් භාෂාවේ. ජනවාරි ඉර්වොල්, ඉර්වොල්. පෙබරවාරි ඊවොල්, ඊවොල්. මාර්තු සම්වොල්, සම්වොල්. අප්‍රේල් සාවොල්, සාවල්. මැයි ඕවල්, ඕවල්. ජූනි යුවල්, යුවල්. ජූලි චිර්වල්, චිර්වල්. අගෝස්තු පර්වල්, පර්වල්. සැප්තැම්බර් කූවල්, කූවල්.
October, 10월, 10월, November, 11월, 11월, December, 12월, 12월. ඔන්න ඔය විදිහට තමයි අවුරුද්දේ මාස 12 අපි කොරියන් භාෂාවෙන් කියන්නේ. ඉතින් තවත් ගොඩක් දේවල් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ඉල්ලනවා. දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. අපි ආයෙ හම්බෙමු තවත් අලුත් පාඩමකින්.